சகோதரவருணி மித்திரவருணி அரகல கருவணி அர பாரவாதிக வாகனே இன்ன அபே ஆதரணீய போலீசே ஹமுதாவே ஆதரணீய சகோதரவருணி அபி தன்னோ யூனிஃபார்ம் எக அந்தගෙන ஹிடியட ஓ ஹெல்மெட் எக தாගෙන கேஸ் மாஸ்க் எக தாගෙන ஹிடியட ஓகே அதுலே இன்ன மனுஷயாட මේ රටේ සාමාන්‍ය මිනිසුන්ට දැනෙන ප්‍රශ්න ටික ඒ විදිහම දැනෙනවා කියන්න. ඔය යුනිෆෝම් එක නැත්තම් ඔය මහත්තුරෝ ඔය සහෝදරුරු ඉන්නේ අපිත් එක්ක අපි දන්නවා ඒක. ඔතන ඉන්න ඔය තරු පටි වලින් ගිනි කන වැටලා ඉන්න කීප දෙනෙක් කැරෙන්න. ඔය තරු පටි වලින් ගිනි කන වැටලා ඉන්න කීප දෙනෙක් කැරෙන්න. අනිත් සියලුම දෙනා ඉන්න අපිත් එක්ක. අපි රනිල් වික්‍රමසිංහට කියනවා ඔයාගේ අනට की करूं मैंने मिनिस्ट्री इन्हें बहुत मातलोसक अदा ओबा प्रजातंत्रवादी वो अपील ना आई दिया अबे चंदे आई दिया इमने तंग अबे चंदा कोले अच्छुगा हला अपने प्रजातंत्रवादी आई दिया उरगाल बलन नोबी डे ने नतंग ए प्रजातंत्रवादे महापार दिया उरगाल बलन अभी सूदा नंगी ने कदा अभी किया दिया ना अभी आधे कर सूदा नंगी ने पहला दिया ना रानील विक्रम सिंह महाते हो मेकर रियासल लगा पितराई मेकर रियासल लगा सोए का लगे दी मैं पहनना ना सोए का लगे दी मैं भी पहनना ना ले ऐसी वाला इन्ना वही तो बढ़िया सिल्लंगार एक तमाई गोटा में राजभक्त की लहिता आगे नहीं दिए हमारी पैनले अन्ना बोर्ड को अखुआ करने बैरी होना की लाइन रटा अखुआ करने बैरी होना अदा කොළඹටයි නුවරටයි හෙලිකොප්ටරෙන් එහාටයි මෙහාටයි යන රනිල් වික්‍රමසිංහට අපි කියනවා ඔය හෙලිකොප්ටරේ තෙල් ටික පුරවලා තියාගන්න මොහොතක් එනවා ඔයාට උඩම ඉන්න මේ රටේ ජනතාව ඔයාව උඩම තියෙන දවස එනවා විමිට බහින්න බැරි වෙයි විමිට බහින්න බැරි වෙයි අපි කියනවා මේ රටේ ජනතාව අද එක පැත්තක ඉද්දී අලි පොහට්ටු හෙලිකොප්ටර් ටෙලිෆෝන් මේ කඳුළු තව පැත්තක එකතු වෙලා අද රනිල් වික්‍රමසිංහ අධ්‍යක්ෂ එකතු වෙලා මහින්ද රාජපක්ෂ අධ්‍යක්ෂ එකතු වෙලා සජිත් ලගේ රනිල් ලගේ මහින්ද ලගේ වෙනසක් නැහැ කියන කද ඔප්පු කරලා හමාරයි ජනතාව